Okay guys, අපි අද එහෙනම් කතා කරන්නේ Boya BY-M1 කියන mic එක ගැන. එහෙනම් අපි වීඩියෝ එකට යමු. I'm the realest one that's repping. Oh my God, if I die, I'm a legend. When they lay me down to rest, I know I was always repping. Oh my God. හරි එහෙනම් අපි මුලින්ම unboxing එක බලමු. ඊට පස්සේ අපි මේකේ විස්තර ගැන කතා කරමු. හරි එහෙනම් අපි guys බලමු මොකද්ද මේකේ තිබ්බේ කියලා. අපිට අනිවාර්යයෙන්ම අවශ්‍ය දේ mic එක තියෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ sponge noise reducer එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. clothing clip එකක් තියෙනවා. 3.5 to 6.3 adapter එකක්. ඒ වගේම LR44 battery එකක් හම්බ වෙනවා. ඒ වගේම අපිට pouch එකක් හම්බ වෙනවා මේක දාලා තියාගන්න පුළුවන්. සහ අපිට documentaries ලැබෙනවා. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ හොඳ රබර් වයර් එකක් තියෙනවා. තව මේකේ බොඩි එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේක නිර්මාණය කරලා තියෙන්නේ මෙටල් වලින්. මේකේ වයර් 6 මීටර දිග වයර් එකක් ලැබෙනවා. ඒ වගේම 3.5 mm ජැක් එකක් තමයි ඔයගොල්ලන්ට මේක කනෙක්ට් කරන්න හම්බෙන්නේ. අපි දැන් මේක ටෙස්ට් කරලා බලමු. මම දැන් ඔයගොල්ලොත් එක්ක කතා කරන්නේ මගේ කැමරා එකේ තියෙන inbuilt mic එකෙන්. අපි දැන් බලමු Boya BY-M1 mic එකේ වෙනස. Okay, මම දැන් ඔයගොල්ලොත් එක්ක කතා කරන්නේ Boya BY-M1 කියන mic එකෙන්. මම හිතනවා ඔයගොල්ලන්ට පැහැදිලි වෙනසක් ඇති කියලා මේ mic එකේ. අපි නම් මේකේ තවත් details බලමු මොනවද අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. මේක ඔයගොල්ලන්ට මොබයිල් ෆෝන් එකත් එක්ක යූස් කරන්න පුළුවන් මෙතන සඳහන් කරලා තියෙනවා. ඒ වගේම ටැබ්ලට්ස් එක යූස් කරන්න පුළුවන්. ලැප්ටොප්ස්, කම්පියුටර්ස් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම කැමරා සහ වීඩියෝ කැමරා එකත් අතට පාවිච්චි කරන්න පුළුවන්. අපි දැන් මේකේ ස්පෙસિෆිකේෂන්ස් බලමු මොකක්ද කියලා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ omnidirection polar pattern එකක් තියෙන්නේ. ඒ වගේම frequency range එක 65 Hz to 18 kHz. sensitivity එක -30 decibels, impedance එක 1000 ohms සහ battery type එක මම කලින් කිව්වා වගේම LR44 සහ මේකට 700 hours battery life එකක් තියෙනවා. ඒ වගේම මම මේක මෙලදී ගත්තේ මගේ YouTube වීඩියෝවන් සඳහා. මම මේක මෙලදී ගත්තේ රුපියල් 4000කට. මම මේකේ ගත්ත තැන් විස්තර මම මගේ description එකකින් දාන්නම්. ඔයගොල්ලෝ එතනින් බලා ගන්න පුළුවන්. මගේ වීඩියෝ එක මම මෙතනින් අවසන් කරනවා. මගේ වීඩියෝ එකට ඔයගොල්ලෝ කැමති නම් ලයික් කරන්න, subscribe කරන්න. ඔයගොල්ලන්ට මොනවා ප්‍රශ්න තියෙනවා නම්, ගැටලු තියෙනවා නම් comment section එකේ ඔයාලට දාන්න පුළුවන්. So අදට මම අවසන් කරනවා. Thank you very much. Bye bye.